කවුරු කරත් අනුමත කරන්න බැරි විදිහේ දේවල් තමයි මෙන්න මේ කලින් සර්විස් කරපු ටෙක්නීෂියන් නම් කරලා දෙන්නේ. බලන්න ලැප් එකේ කූලින් ෆෑන් එක පැත්තට කරලා තියෙන විනාශේ වයරින් ටේප් එහෙම ගහලා. ඉතින් අපි පටන් ගත්තා TNN Computers. අපි පටන් ගත්තා මේකේ සර්විස් එක හරියටම කරලා දෙන්න. බලන්න මේකේ තියෙන ඩස්ට් කන්ඩිෂන් එක සම්පූර්ණයෙන්ම අපි අයින් කරලා මදර් බෝඩ් එක රිමූව් කරලා, ඒ වගේම ඒකේ හින්ජස් පොඩි පොඩි රිපෙයාර්ස් ටිකක් තිබ්බා. අපි ඒ ටිකත් හරියටම කරලා කූලින් ෆෑන් එක හොඳටම සුද්ධ කරලා හරි විදිහට ඇසෙම්බල් කරලා හරි විදිහට දැම්මා. බලන්න මේකේ තියෙන ඩස්ට් ටික. ඉතින් ඒ ඩස්ට් කන්ඩිෂන් හැම එකක්ම අපි අයින් කරලා බලන්න මේ ෆෑන් එකේ වයරින් ටේප් එක ගැලවුවම තියෙන ජාති කියලා වැඩක් නෑ, ගන්න දෙයක් නෑ. කලින් ටෙක්නීෂියන් නම් මේ ලැප් එක කාපු ලැප් එකක්. ඉතින් අපි ළඟට අරන් ආවට පස්සේ අපි ඔය හින්ජස් රිපෙයාර් ටිකත් හරියටම කරලා ඉවරලා TNN Computers අපි බාරගත්ත මේ ලැප් එක හරියටම කරලා දෙන්න. ෆෑන් එකේ ඉඳලා හැමදේම බලන්න මේ තියෙන්නේ බිෆෝර් ආෆ්ටර් සීරීස් එකේ ඔයගොල්ලන්ගේ ලැප් එක සර්විස් කරාට පස්සේ මේ තියෙන කන්ඩිෂන් එක. මේ වගේ ක්වොලිටි රිපෙයාර්ස් ටිකක් කරගන්න අනිවාර්යෙන් කතා කරන්න ඕන එකම තැන TNN Computers Ragama.